පදින කෙනා පරිස්සමෙන් පදිනවා නම් හෙල්මට් දැම්මේ නෑ කියලා මොකද අනේ වෙන්නේ? වෙන්නේද? උඹලගේ තාත්තා ඒ කාලේ පරිස්සමෙන් වාහනේ පැද්දට හෙල්මට් දාපු නැති නිසා තමයි තෝ වගේ එකක් හම්බෙලා තියෙන්නේ. දාගන්න ඉන්න. මල මේක නෙවෙයි කියන්නේ ඉතින් ඇත්තම කියන්නේ. දැන් ඔන්න ඕකේ තියෙන දේ අරගෙන ඔන්න ඔය කොහුමිටට දාන්න. මොකද්ද වෙන්නේ? දැන් ඔයා ගොයා අදාළ රාජකාරිය කරන්න කලින් ඔන්න ඔය විදිහට ඕක දාන්න. අර කොණ්ඩ මැදි. වැඩේ ඉවර වුණාට පස්සේ ඕක ගලවලා විසික් කරන්න. මං කියපු විදිහටම වැඩේ කළාද? ඔව් නෝනේ. නෝනේ කියපු විදිහටමයි වැඩේ කළේ. කොල්ලා සුපිරියට වැඩේ මං කරලා. කියපු විදිහට කළා නම් කොහොමද සිරිසේන පවුල ක්ලිනික් එකට එන්නේ? අනේ ඔය ඇයි ඉලක්කත් ඉවරයි. ඉතින් නෝනේ මං නෝනේ කියපු විදිහට දානවා ගලවනවා. හරි. දානවා දාලා ගලවනවා. හරි. අඩුම ගානේ අතු ගානටවත් ගත්තේ නෑ නෝනේ. අතු ගානක් ගත්තේ නෑ. අතු ගානවත් ගත්තේ නැහැ කිව්වේ? ඔව්. කොස්ස. නේද නෝනේ? අඩු කොස් එක දාලා තියෙන්නේ බං. සීරියස්ලි. නෑ හරිනේ මචං ඉතින් උට කොස්සට නේ බං දාන්න ගියේ කොස්සට දාලා ගන්න හරි බං ඉතින් ඌ කියපු එක ඒ විදිහටම කරලා කොස්සට දාලා අරගෙන. ඌගේ වැරැද්දක් නෑ මචං කියලා දුන්න එකේ වැරැද්දක් තියෙනවා මචං..